සුබ දවසක් කියලා පිළිගන්නවා ඉලෙක්ට්‍රොනික ක්ලාස්රූම් එකත් එක්ක එකතු වෙලා ඉන්න සියලු දෙනාම. ඔයාලට මතක ඇති අපි පාඩම් මාලාවක් ආරම්භ කරා. බැටරි ගැන බැටරි වර්ගීකරණයෙන් අපි මේ පාඩම් මාලාවේ පළවෙනි පාඩම ආරම්භ කරේ. එතකොට මම කිව්වා මේ පාඩම් මාලාවේ පාඩම් 6ක් දක්වා මේ පාඩම මාලාව ගෙනියනවා කියලා. එතකොට මේ වීඩියෝ පාඩම් මාලාවේ දෙවෙනි පාඩම අපි අද බලමු මේ සීල් ලෙඩ් ඇසිඩ් බැටරිස්. එහෙම නැත්නම් SLAB කියන්නේ මොනවද? එතකොට මේ බැටරි වල තියෙන විශේෂත්වය සහ ඒකේ ඔයගොල්ලෝ දැනගත යුතු කරුණු මොනවද කියන එක අද අපි මේ වීඩියෝ එකෙන් බලමු. එහෙමනම් තවමත් ඉලෙක්ට්‍රොනික ක්ලාස්රූම් YouTube channel එක subscribe කරපු නැති කෙනෙක් ඉන්නවා නම් subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරලා all දාගත්තොත් ඔයාලට හැමදාම දාන මේ වගේ videos notification මාර්ගයෙන් ඔයාගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. ඒකත් එක්කම දැනට අපේ ඉලෙක්ට්‍රොනික ක්ලාස්රූම් එකට සබස්ක්‍රයිබර්ස්ලා 9k දක්වා ඉහළ ගොස් තියෙන බව ඉතාම සතුටෙන් දැනුම් දෙනවා. ඒ වගේම අපි ඉක්මනින්ම අපේ පළවෙනි අභියෝගය වෙන 10k එහෙම නැත්නම් අපේ සබස්ක්‍රයිබර්ස්ලා දසදහසේ සීමාවට තවම ආසන්න වෙමින් තියෙන්නේ. එහෙනම් තාමත් සබස්ක්‍රයිබ් කරපු නැති කෙනෙක් ඉන්නවා නම් සබස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම වෙන අයටත් බලන්න මේ වගේ වටිනා වීඩියෝස් ෂෙයා කරන්න. ඒ වගේම ඔයගොල්ලන්ට තියෙන මේ ගැන ප්‍රශ්න පාද කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. හරි එහෙනම් යමු අද අපි අද වීඩියෝ එකට. එතකොට ඔයගොල්ලෝ දන්නවා සීල් ලෙඩ් ඇසිඩ් බැටරිස් එහෙම නැත්නම් SLAB කියලා හඳුන්වන්නේ මෙන්න මේ වගේ. ඔයගොල්ලන්ට අපි දන්නවා පරණ ස්ටෑන්ඩඩ් බැටරිස් වල ලීඩ්ස් තියෙනවා. ඒ වගේ ලීඩ්ස් නැති සීල් කරපු පිටට පේන්න ඒ වගේ කැප්ස් ලීඩ්ස් නැති සීල් කරපු මේ වගේ බැටරිස් අපි හඳුන්වනවා SLAB. විශේෂයෙන්ම ඔයගොල්ලෝ දැන් මේ දවස්වල දකින්න ඇති UPS එකක් ඇතුලේ තියෙන මෙන්න මේ වගේ SLAB type එකේ බැටරි එකක්. එතකොට මේවට අපි කියනවා සීල් ලෙඩ් ඇසිඩ් බැටරි. ඒ කියන්නේ මේක සීල් කරලා තියෙන්නේ. මෙතනත් ඔයගොල්ලෝ මේ බැටරි එක හොඳටම බලා ගන්න පුළුවන් රීචාර්ජබල් සීල් ලෙඩ් ඇසිඩ් බැටරි. එතකොට සාමාන්‍යයෙන් මේ වගේ බැටරි එකක් ගත්තාම මේකත් සීල් ටයිප් එකක්. එතකොට මේක සීල් ටයිප් කියන්නේ මේකේ අපිට මේන්ටෙනන්ස් ෆ්‍රී. ඒ කියන්නේ අපිට මේකේ අපි ඉස්සරහට ඉගෙන ගන්න බැටරි වර්ග ගැන කියන එක. එතකොට මේ එක කාණ්ඩයක් මේ බැටරි වර්ගය. එතකොට මේකෙත් අපි දන්න විදිහට lead acid solution එකක් තියෙන්නේ. අපි දන්නවා 35 to 65 ratio. ඒ කියන්නේ 35% sulfuric acid වලට 65% water ratio. water නැත්නම් distilled water. අපි especially හඳුනන distilled water ratio එකෙන් තමයි මේ බැටරි එකේ internal chemistry එක හැදිලා තියෙන්නේ. එතකොට ඔයගොල්ලන්ට මම කියලා දෙන්නම් මේ type එකේ ප්‍රධාන ආකාරයකින් two types තියෙනවා. වර්ග දෙකක් තියෙනවා. එකක් තමයි හඳුනන starting එහෙම නැත්නම් cranking SLAB එහෙම නැත්නම් ඊළඟ එක deep cycle SLAB. එතකොට මොකද්ද මේ දෙකේ වෙනස කියලා බලමු. එතකොට මේ තියෙන්නේ ඔයගොල්ලෝ දකින්න විදිහට මේකට අපි හඳුන්වනවා starting එහෙම නැත්නම් cranking SLAB seal lead acid battery. එතකොට මේකෙදි මේක ඩිසයින් කරලා තියෙන්නේ ඉක්මනින්ම. ඒ කියන්නේ අපි හිතමුකෝ වාහනයක එන්ජින් එකකට ඉතා ඉක්මනින් ඉතාමත් වේගයෙන් පොඩි වේලාවක් තුල ශක්තිය ලබා දීමේ අවශ්‍යතාවයකට තමයි මේ වගේ මේ ස්ටාර්ටින් එහෙම නැත්නම් ක්‍රෑන්කින් සීල් ලෙඩ් ඇසිඩ් බැටරි හදන්නේ. කියන්නේ වාහනයක් පණ ගැනීමේදී ලොකු ධාරාවක් අවශ්‍ය නැහැ. එහෙම නැත්නම් කරන්ට් එකක් අවශ්‍ය වෙන මෝටර එකේ ස්ටාර්ට්අප් එකට. එතකොට ඒ වගේ වෙලාවකදී පාවිච්චි කරලා තමයි මේ වගේ මේ ටයිප් එකේ බැටරි. එහෙම නැත්නම් ස්ටාර්ටින් ක්‍රෑන්කින් SLAB හදලා තියෙන්නේ. එතකොට මේකෙදි හදලා තියෙන මේකේ ඇතුලේ තියෙන සෙල් ප්ලේට්ස්. එතකොට සෙල් ප්ලේට්ස් වල ඝනකම ඉතා අඩුයි. අපි කියන මේවා ඇතුලේ තියෙන සෙල් ප්ලේට්ස් thin plates. ඒ කියන්නේ ඝනකම අඩුයි. එතකොට මේකෙන් සිද්ධ වෙන්නේ කෙටි කාලයක් තුල ඉතාමත් ලොකු එනර්ජි එකක් ලබා දීම ඒ වාහනයකදී වගේ ස්ටාර්ට් එකකදී අවශ්‍ය ශක්තිය ලබා දීම වැනි. එතකොට මේ විදිහ එකක් අපිට ඔය අපේ මේ දිනදා කටයුතු වලට යොදා ගැනීම සුදුසු වෙන්නේ නැහැ. right ඊළඟට අපි එනවා දෙවෙනි කාණ්ඩය වෙන deep cycle SLAB. deep cycle එතකොට deep cycle එකකදී සිද්ධ වෙන්නේ ඔයගොල්ලන් මෙතන පේනවා deep cycle application කියලා ගහලා තියෙනවා seal lead acid battery. එතකොට මේකෙදි වෙන්නේ
less instant energy ඒ කියන්නේ ආරම්භයේදී ඉතාමත් කුඩයි ලබා දෙන ශක්තිය. නමුත් අපිට ගොඩක් වෙලාවක් ඒක එහෙම නැත්නම් අපිට ඒ ශක්තිය නැත්නම් පවර් එක ලොන් රන් එකේදී ඒ කියන්නේ අපිට ගොඩක් වේලාවක් ශක්තිය ලබා දීමට අවශ්‍ය ඇප්ලිකේෂන් වලදී අපිට මේ විදිය ඩීප් සයිකල් බැටරි තමයි යොදා ගන්න ඕනේ. එතකොට අපි කියනවා මේකේ තියෙන ඉන්ටර්නල් සෙල් ස්ට්‍රක්චර් එකේ ඒට් thickness එක තික එහෙම නැත්නම් ඒක ඝනකමයි. එතකොට අපි ස්ටාර්ටින් SLAB එක කම්පෙයාර් කරද්දි මේ වගේ ප්ලේට් thickness එක ඉතාමත් ඝනකමයි. එතකොට මේවා තමයි අපිට අවශ්‍ය වෙන්නේ ඔය ඉන්වර්ටර්ස් එහෙම නැත්නම් අපේ එදිනෙදා අවශ්‍ය වෙන මේ දිනවල බැටරි බෑකප්ස් ඒ වගේ ඒවට ශක්තිය ලබා දීමට මේ ඩීප් සයිකල් බැටරි තමයි යොදා ගන්න ඕන. ආරම්භයේදී ලබා දෙන ශක්තිය ඉතාමත් අඩු වුණත් දීර්ඝකාලීනව වැඩි ශක්තියක් දිගු කාලීනව ලබා දෙන්න මේ ඩීප් සයිකල් බැටරි වලට හැකියාවක් තියෙනවා. එතකොට අපි දන්නවා දැන් මම මෙතනදී මේ SLAB types අපි ප්‍රධාන ආකාරයෙන් ඩීප් සයිකල් සහ ස්ටාර්ටින් කියලා දෙකක් තිබ්බට මේක සබ් කැටගරිස් තුනක් තියෙනවා. මේවා ගැන අපි ඉස්සරහට කතා කරනවා. ඉස්සරහ වීඩියෝ වලදී විශේෂයෙන්ම මේවා ගැන මේවායේ සයිකල් යූසේජ් එක, වෝල්ටේජ් එක, එතකොට මේවායේ තියෙන වාසි අවාසි මේ සියල්ල අපි ඉදිරි වීඩියෝ වලදී කතා කරනවා. එතකොට මොනවද මේ කැටගරි SLAB වල තියෙන සබ් කැටගරිස් කියලා කිව්වොත් වෙට් සෙල්ස් එහෙම ෆ්ලඩඩ් ලෙඩ් ඇසිඩ් බැටරි ඔයගොල්ලෝ දන්නවා මේන්ටෙනන්ස් ෆ්‍රී ටයිප් එකකින් එන ෆ්ලඩඩ් වෙට් සෙල් ලෙඩ් ඇසිඩ් බැටරි තමයි එක කාණ්ඩයක්. ඊළඟ කාණ්ඩය තමයි ජෙල් සෙල් එහෙම නැත්නම් ජෙල් සෙල්ස් බැටරි ජෙල් බැටරි කියලා අපි හඳුන්වනවා. ඒක තවත් කාණ්ඩයක්. ඊළඟට අපේ තුන්වෙනි කාණ්ඩය තමයි මේකේ තියෙන සබ් කැටගරි එකේ absorbed glass mat එහෙම නැත්නම් AGM බැටරි කියලා අපි හඳුන්වනවා. බැටරි ටයිප් එකක්. ඒතකොට මේ බැටරි වලට එනකොට efficiency එක ඉතාමත් වැඩි. එතකොට අපි ඒ බැටරි ගැන වෙනම අපි ඉදිරි වීඩියෝ වලදී කතා කරමු. ඒ බැටරි වලට ලබා දිය යුතු පැරාමීටර් සහ ඒවායේ charge discharging rate සම්බන්ධවත්. එහෙමනම් දිගටම මේ බැටරි පාඩම් මාලාවත් එක්ක ඔයගොල්ලෝ රැඳී සිටියොත් බැටරිස් ගැන ඉතාමත් හොඳ දැනුමක් ලබා ගන්න පුළුවන් වෙයි කියලා මම හිතනවා. එහෙමනම් ඉලෙක්ට්‍රොනික ක්ලාස්රූම් YouTube channel එක තාම subscribe කරපු නැති කෙනෙක් ඉන්නවා නම් subscribe කරන්න. ෂෙයා කරන්න වෙන අයටත් බලන්න. එක්කම ඔයගොල්ලන් තියෙන ප්‍රශ්න ගැටලු පහත කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. එහෙනම් අපි මේ වීඩියෝ මාලාවේ 3 වෙනි වීඩියෝ එකෙන් ඉක්මනින්ම හමු වෙමු. ඔයාලට සුබ දවසක්.